බැලුවා කොහොමද Word document එකක් save කරගන්නේ. ඊට පස්සේ save as දෙන්නේ කොහොමද? ඒ වගේ ඒවා ටිකක්. ඊළඟට දැන් එතෙන්දී අපි කතා කරා home tab එක කියන්නේ මොකක්ද කියලා. අද අපි බලමු මේ home tab එකේ තියෙන සමහර features ටිකක් කොහොමද පාවිච්චි කරන්න කියලා. එතකොට මම ඔයාලට පළවෙනියටම කියලා දෙනවා අපි type කරන text එක කොහොමද bold කරගන්නේ කියලා. ඒක අපිට මේ විදිහට bold ඔබලා කලින්ම bold කියන එක ක්ලික් කරලා මෙතන ගියාම ඔයාලට බලා ගන්න මෙතන bold control B කියලා වැටලා තියෙනවා. අපි ඒක ක්ලික් කරලා පටන් ගත්තොත් අපිට කෙලින්ම මේ විදිහට my word ඒ වගේ මේ bold අකුරු වලින්ම ගහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ විදිහට normal විදිහට type කරගෙන ඊළඟට මෙතන cursor එක අරන් ගිහිල්ලා මේ විදිහට highlight කරලා මෙතනින් මෙහෙම bold කරගන්නත් පුළුවන්. ඒක අපි type කරන වාක්‍ය අනුව තමන්ට කැමති විදිහකට කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ italic කියන feature එක මොකක්ද කියලා. ඒක තමයි මෙන්න මේ I අකුරක් වගේ ඇල වෙච්ච I අකුරක් වගේ. ඒකෙදි කරන්නේ ඇල අකුරු ගහගන්න එක තමයි. ඇල අකුරු type කරගන්න එක. එතකොට italics your text කියලා තමයි මේ තියෙන්නේ. ඒක ක්ලික් කරපුවම මේ විදිහට අපිට ඇල වෙච්ච අකුරු තමයි ටයිප් කරගන්න පුළුවන් වෙන්නේ. ඒකත් මේ විදිහට අපිට මෙතන ක්ලික් කරලා පටන් ගත්තොත් මේ විදිහට ඇල අකුරු ගහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මෙතන ක්ලික් කරන්නේ නැතුව පටන් ගත්තොත් සාමාන්‍ය විදිහට මේ විදිහට ගහලා කර්සර් එක මෙතන අරන් ඇවිල්ලා ක්ලික් කරලා මෙහෙම highlight කරලා මේ විදිහට අපිට අවශ්‍ය වචන විතරක් ඇල කරගන්න පුළුවන්. ඒක තමයි italics කියන feature එකෙන් අපි බලන්නේ. ඊට පස්සේ මේකේ තව තියෙනවා underline කියලා feature එක. ඒතකොට මේ underline කියන feature එකේදී කරන්නේ අපි ගහගන්නේ වාක්‍ය තියෙනවනේ. ඒ වාක්‍යයට යටි ඉරක් ගහගන්න එක. ඒක අපි හිතමු මොකක් හරි මාතෘකාවක් කියලා රචනාවක් ලියනකොට මාතෘකාවක්. ඒකට my village. අපි හිතමු එතකොට my village කියන එක මේක තමයි අපේ මාතෘකාව. අපිට පුළුවන් මේ විදිහට cursor එක තියලා මේක select කරගෙන එතනින් මෙහෙම underline කරගන්න. එතකොට මේ underline කරන එකෙත් මෙතන මේ පොඩි පහලට එකක් පේනවා නේද? ඒක ක්ලික් කරපුවම මෙතනදී අපිට ඉරි දෙකක්ද අපි ගහන්නේ, කඩ ඉරක්ද ගහන්නේ, මේ විදිහේ ඉරක්ද ගහන්නේ කියලා අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ මෙතන ගිහිල්ලා ක්ලික් කරපුවම මෙතන අපිට ඕනේ මොන වගේ ඉරක්ද, ඒකෙන්න ඕනේ කොයි විදිහටද, ඒ වගේ ගොඩක් දේවල් හදාගන්න පුළුවන්. ඒ වගේම මෙතන තව අපිට මේ ඉරේ පාට කියන්නේ අපිට ඕන රතු පාට ඉරක්ද ඒ විදිහට අපිට කලර් එක වෙනස් කරගන්නත් පුළුවන්. අපි ඒවා ඉස්සරහට තව බලමු. දැනට මේ විදිහට ඔයාලා දැනගන්න. ඊළඟට අපිට පුළුවන් මේ විදිහට අපි ටයිප් කරන වචන තියෙනවානේ. මේ විදිහට අපි ටයිප් කරන වචන තියෙනවා. අපිට මෙහෙම අන්ඩර්ලයින් කරන්න නැතුවත් පුළුවන්. මේ විදිහට ටයිප් කරන වචනවල අකුරු තියෙන මේ වචනවල පාට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරනවා change the text color කියලා. එතකොට මේක දැන් මේ විදිහට අපිට select කරලා මෙන්න මේ ඒ අකුරක් වගේ තියෙන එතනින් අපිට මෙහෙම ඒක උඩ නිකම් මෙහෙම කරලා අපිට ඕනේ පාට දෙන රතු නම් මේ විදිහට රතු දාගන්න පුළුවන්. එතකොට මේ විදිහට තමයි වෙනස් වෙන්නේ. එතකොට අපිට ඕන නම් මේක change කරන්න නැතුව මේක change කරගන්න ඕන නම් අපව අර විදිහටම select කරලා මෙතනින් අපිට කැමති පාටක් මේ විදිහට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ටයිප් කරනකොටම මෙතන අපිට ඕනේ පාට සිලෙක්ට් කරලා මෙතන නිල් පාට කියලා හිතමුකෝ. මේ විදිහට අපිට ගහ ගන්න පුළුවන්, ටයිප් කරගන්නත් පුළුවන්. ඒක කරන්නේ මෙන්න මේ A කියලා තියෙන ෆීචර් එකෙන්. ඊට පස්සේ අපිට නැවත ඔටෝමැටික් යන්න ඕන. ඒ කියන්නේ කළු පාට අපි සාමාන්‍ය කැමති පාට යනවා. මේ විදිහට මෙතන සිලෙක්ට් කරගන්නත් පුළුවන්. හරි. ඊළඟට ටෙක්ස්ට් එකේ සයිස් එක වෙනස් කරගන්න එක. මම මේක ගිය පාර වීඩියෝ එකෙනුත් ඔයාලට කිව්වා. ඒ කියන්නේ අපි මේ විදිහට my village කියලා හිතමුකෝ. මේක මේ විදිහට අපි ටයිප් කරගන්නවා. මේකේ දැන් මේ තියෙන්නේ Times New Roman කියන font style එකේ 48 කියන font size එක තමයි තියෙන්නේ. අපිට මේ font size එක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා document එකක් හදනකොට ඔයාලට සමහරට office එකෙන් කියනවා මේකේ font size එක 12ට තියන්න.
ඊට පස්සේ ලොකු මාතෘකාවක් වගේ නම් 72ට වෙනස් කරන්න. ඒ විදිහට අපිට font size එක වෙනස් කරන්න කියනවා. එතකොට ඒ විදිහට font size එක වෙනස් කරන්න අපිට පුළුවන් මේ විදිහට cursor එක දාලා මෙහෙම select කරලා මෙතනින් අපිට කැමති font size එක 100 ඕන නම් මෙහෙම අපිට 100 කට type කරලා enter කරන්නත් පුළුවන්. එතකොට මේ විදිහට ලොකු අකුරක් එනවා. පස්සේ අපිට මේක 10 නම් මෙතනින් අපිට මේ Italic click කරපුවාම මෙතනින් මෙහෙම 10 select කරන්නත් පුළුවන්. එහෙම නැතිනම් අපිට මෙතන මේක මේ විදිහට නිල් පාට වුණාම මෙහෙම 10 කියලා type කරපුවම මේ විදිහට එනවා. ඒ විදිහට තමයි අපි font size එක වෙනස් කරගන්නේ. මේ වගේ 150 වගේ ලොකු size එකක් වුණත් අපිට දාන්න පුළුවන්. ඒ වගේම මේ අකුරු වල font face එක අපිට වෙනස් කරගන්න පුළුවන්. font face එක කියන්නේ මෙන්න මේ අපි ලියලා තියෙන්නේ මොන වගේ. මේ දැන් නම් මම පාවිච්චි කරලා තියෙන්නේ Times New Roman. අපිට ඕනේ නම් මේ අකුර Times New Roman නැතුව Arial black වගේ මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ වෙන මොනවා හරි මේ විදිහට වෙනස් අකුරු අපිට font face එක මෙතනින් තමයි වෙනස් කරගන්න තියෙන්නේ. මේ විදිහට මේ වැල් අකුරු ඕනේ නම් ඒ විදිහට ඊට පස්සේ මේ වගේ ඕනේ නම් ඒ විදිහට අපිට font face එක වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට අපි මේ විදිහට type කරන text එක තියෙනවානේ. මේ text එක මම Times New Roman වලටම දාගන්නවා. මොකද එතකොට අපිට ලේසි. මේ විදිහට font size එක මම 40ට දැනට දෙන්නම්. එතකොට මේ අපි මේ type කරලා තියෙන වචනවල alignment එක හදාගන්න පුළුවන්. මේ විදිහට දැන් අපිට ඕනේ ඒ alignment එක කියලා කියන්නේ අපි කොතනද මේ වචනේ තියෙන්නේ. දැන් මෙතන නම් මේ වචනේ මෙහෙම මේ page එකේ වම් පැත්තට වෙන්න තියෙන්නේ. හැබැයි අපිට මේක ඕන නම් මැදට කරගන්න මෙන්න මේ එතනින් alignment එක හදන්න පුළුවන්. මේ තමයි මෙතන තියෙනවා නම් මේකට අපි කියනවා align left කියලා. ඒ කියන්නේ වම් පැත්තට තමයි තියෙන්නේ. ඊපස්සේ මට මේ වචනේ මැදට දාගන්න ඕන නම් align center. මේ තියෙන්නේ center. එතකොට මේ විදිහට මැද. ඊපස්සේ මට ඕන නම් මේක දකුණු පැත්තට කියන align right කරගන්න ඕන නම් මෙතන. ඊපස්සේ ආයෙත් මේ විදිහට මැදට ගන්න මේක කියන්නේ අපි justify කරනවා කියලා. ඒ කියන්නේ ඒකෙදි වෙන්නේ අපි ලොකු වාක්‍යයක් type කරන වෙලාවල් තියෙනවානේ. වාක්‍ය ටිකක් අපිට තියෙනවා කියලා හිතන්නකෝ. ඒකට අන්න ඒ වගේ වෙලාවට වෙලාවකට අපි කොහොමද මේ alignment එක කරන්න කියලා බලමු. එතකොට ඒ වගේ අවස්ථාවක අපි මේක මේ විදිහට cursor එක තියලා select කරගෙන මේ වගේ left align කරොත් මේ ටික මෙහෙම වම් පැත්තට තමයි මේ එන්නේ. ඊපස්සේ අපි මේ විදිහට center කරොත් මේ වගේ මැද්දට අපේ වාක්‍ය ගොනු කරන්න පුළුවන්. ඊපස්සේ right align කරොත් මෙතන right එකට. ඊපස්සේ මේ තමයි justify කියන්නේ. ඒකෙදි අර මේ දෙපැත්ත හරි ගානට balance වෙලා යනවා. දැන් left align කරොත් මේ විදිහට තිබුණට මේ පැත්ත විතරනේ හරි ගානට balance වෙලා එන්නේ. හැබැයි අපි justify කරොත් මේ වගේ දෙපැත්තම හරි ගානට balance වෙලා එනවා. ඒකට තමයි අපි alignment එක හදනවා කියලා කියන්නේ වාක්‍යයක. එතකොට දැන් අපිට මොකක් හරි අපේ office එකේ හරි කොහේ හරි තියෙන document එකක ඒගොල්ලෝ කියනවා අපිට මේ alignment එක left කරන්න කියලා. left align කරන්න කියනවා. center align කරන්න කියනවා. justify කරන්න කියනවා. ඒගොල්ලෝ ඉල්ලන විදිහට අපි අපේ document එක හදලා දෙන්න තමයි අපිට මේ home tab එකේ තියෙන මේ alignment කියන feature එක වැදගත් වෙන්නේ. ඒ වගේම අපිට පුළුවන් මේ අපි බලමු කොහොමද මේ වාක්‍ය ටික මකලා දාන්නේ කියලා. අපිට මේ විදිහට cursor එකේ මකන්න ඕන තැනට අරන් ගිහිල්ලා අපි හිතමු මේ the කියන එක මකන්න ඕන කියලා එතෙන් අරන් ගිහිල්ලා backspace කියලා අපේ keyboard එකේ තියෙන එකෙන් අපිට ඕනනම් මකන්න පුළුවන්. එහෙම නැතිනම් අපිට මේ වාක්‍ය මේ the ගාවට ගිහිල්ලා click කරලා මේ විදිහට select කරලා delete කියන බටන් එක press කරත් අපිට ඒ අදාළ වචනේ මකන්න පුළුවන්. ඒකට මුළු text එකම මකන්න ඕන නම් අපිට පළවෙනියටම කරන්න පුළුවන් දේ තමයි මේ විදිහට මකන්න පටන් ගන්න ඕනේ තැනට ගිහිල්ලා මේ තියෙනවා කියලා හිතමුකෝ. මකන්න පටන් ගන්න ඕනේ තැනට ගිහිල්ලා cursor එක තියලා backspace ඔබාගෙන මේ විදිහට ඉන්න පුළුවන්. එහෙම නැතිනම්
එහෙම නැත්නම් අපිට මේ මුළු වාක්‍යෙම මේ විදිහට සිලෙක්ට් කරලා අපේ කීබෝඩ් එකේ තියෙන delete button එක එකපාර ඔබන්න පුළුවන්. ඒ විදිහට තමයි අපි අපේ ටෙක්ස්ට් එක delete කරගන්නේ. ඊළඟට අපි බලමු insert කියන ටැබ් එක ගැන. ඒක ඇත්තටම වෙනමම කතා කරන්න ඕනි මාතෘකාවක්. අපි ඊළඟ වීඩියෝ එකකින් මේ Word document එකක තියෙන මේ insert කියන ටැබ් එක ගැන කතා කරමු.